ආයුබෝවන් සුබ දවසක් වේවා. මම ඔබ සැම CNK ඇකඩමි වෙත සාදරයෙන් පිළිගන්නවා. මම අද රිබන් පාඩමක් කරන්නයි යන්නේ. ඉස්සෙල්ලාම මම අවශ්‍ය ද්‍රව්‍ය කියන්නම්. මල් මහන රාමුවක් අවශ්‍යයි. පොප්ලින් රෙදි කෑල්ලක්, එහෙම නැත්නම් ලිනන් රෙදි කෑල්ලක්. ඔබට අවශ්‍ය පාටවල් වලින් රිබන්, පැන්සලක්, මේ කැපැසිටි ඉදිකටු, කැරණි නූල්. මේ අද මම මහන එකට කැරණි නූල් ඕනේ වෙන්නේ. සමහර ඒවාට ඕනේ වෙන්නේ නැහැ. රිබන් මේ කැරණි නූල් වගේම සයිස් එකකින් රිබනුත් තියෙනවා චූටියට හීනියට. ඉස්සෙල්ලාම මේක රාමුවට දාගන්න ඕනේ පොප්ලින් රෙදි කෑල්ල. මේක මෙහෙම දාලා හොඳට තද කරගන්න. මෙහෙම තද කරලා හොඳට තද කරලා මේක මෙතනින් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මෙහෙම තද කරගන්න. ඊට පස්සේ මේ රෙද්ද මේක හොඳට අදින්න. මේක හොඳට අදින්න. මේක හොඳට තදට තියෙන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ මේ රිබන් එකේ මේක මේ විදිහට ඇලට කපා ගන්න. මෙහෙම. ඒකලා මේක මේ කැපැසිටි ඉදි කට්ටට දාගන්න. මේ තියෙන්නේ එහෙම දාලා ඕගොල්ලන්ට අවශ්‍ය මල ඊට පස්සේ ඇඳ ගන්න. මේ නටුව, මේ කොලේට මෙහෙම ඉරක් ගහගත්තාම ඇති. ඔව්. ඊට පස්සේ මල් පෙති අපි 5ක් ඇඳගමු. එක සමානව ඇඳ ගන්න පෙති 5. ඊට පස්සේ මේ කැරණි නූල් පොටවල් 5ම මම දාලා තියෙන්නේ. ඒක ඒ ප්‍රමාණෙම දාගන්න නැත්තම් කැතයි. ඊට පස්සේ නැටි මැස්මෙන් මේක මහ ගන්නවා. ඔයගොල්ලෝ නැටි මැස්ම දන්න ඇති. විසිතුරු මැහුම් කලාවේදී නැටි මැස්ම ඔයගොල්ලෝ ඉගෙනගෙන ඇති කියලා මම හිතනවා. නැත්තම් මේ විදිහට මුල පුරා ගන්න, ගැට දාන්න යන්න එපා. මේ විදිහට මුල පුරා ගන්න. ඊට නැටි මැස්ම මහන්න. මේ විදිහට මේ මෙතනට එනකම්ම මහ ගන්න. මේක එක පැත්තටම නූල ඇදෙන්න ඕනේ. ඒ කියන්නේ මේ පැත්තේ නම් මේ පැත්තේ එහා පැත්තයි දෙපැත්තකට යන්න එපා. මේ විදිහට මහ ගන්න. මහලා ඉවරයි. ඊට පස්සේ එතනින් ඇතුළට දාලා මේකේ ගල කරගන්න. එතනින් කරලා ඊට පස්සේ අපි කොලයක් මහනයිටි කියලා දෙන්නම්. මේකේ අගට ගැටයක් දාගන්න. මේ රිබන් එකේ පැති දෙකක් තියෙනවා. මේ පැත්ත මේ දිලිසෙන්නේ නැති පැත්ත යන්තම් ටිකක් දිලිසෙන්නේ නැති පැත්තක් තියෙනවා. ඒක කන පිට. මේ පැත්ත තමයි හොඳ පිට. මේක අපි යටින් මෙහෙම ගන්නවා. මේකට ලිනන් වගේ රෙද්දක් තියෙනවා නම් ගොඩක් හොඳයි. මොකද මේ අර නූල් වලට වැඩිය ටිකක් මහතයිනේ මේ
රිබන් එකකින්ද රිබන් එක එන්න උඩට ගන්න අපහසුයක් තියෙනවා. මෙහෙම අරගෙන මේක මෙහෙම කරලා හොඳට හරවා ගන්න. මෙහෙම හරවා ගන්න. මෙහෙම ලස්සනට ඒක හරවගෙන ඊට පස්සේ මෙහෙම අල්ලලා දැන් අපිට අවශ්‍ය ප්‍රමාණයට ඕනම මේ දවස්වල තියෙන කොවිඩ් තත්ත්වයට එක්ක මට අවශ්‍ය රිද්ද හොයාගන්න බැරි වුණා. කඩවල් එහෙම වහලා හින්දා මම මේ ගෙදර තිබ්බ දෙයකින් තමයි මේක කරන්නේ. මේ මෙහෙම කළා මේ පිටිපස්සෙන් මෙහෙම අල්ලලා මෙහෙම හරව ගන්න. මෙහෙම පිටිපස්සෙන් අල්ලලා හරවලා ඔය විදිහට හදාගන්න. ඒක කොලයක් මෙහුවා. ඊට පස්සේ ඊළඟ එක ඒකෙත් හොඳ පිට හරව ගන්නවා. මම හරවලා මම අල්ලලා එතනට අපි හොඳ පිට ඔහොම එන්න ඕනේ. මේ පිටිපස්සෙන් ඔහොම කරකවලා හදාගන්න. මේ විදිහට කොළ ටික මහ ගන්න. දැන් මම මල මහන හැටි කියලා දෙන්නම්. මල මහගන්න. දැන් මේ අය අරක වගේම තමයි මේ ඉස්සල්ලාම මේ පාඩම තමයි මේක. ගැටයක් දාගන්න. නැත්තම් එනවා මේකෙත් හොඳ පිට පැත්තට හරවා ගන්න. මේ දිලිසෙන පැත්තට හරවාගෙන මල් පෙත්ත හදාගන්න. කොලේ මෙහුවා වගේමයි එහෙම ටිකක් ලස්සනට හදාගන්න මේකේ ඉදි කට්ටේ. ඊට පස්සේ ඊළඟ පෙත්ත මේක දැන් මම මෙහෙම ඇද්දා කියලා මේ රාමුව මේ රෙද්ද බුරුල් වෙන්නේ නැහැ. එහෙම බුරුල් වෙනවා නම් ආයතරයක් ඔයගොල්ලෝ මෙහෙම කරලා අදින්න. මේ රාමු කඩවල ගන්න තියෙනවා. එම්බ්‍රොයිඩර් රාමු කියලා ඉල්ලපුවම දෙනවා. එක එක සයිස් ඒවා තියෙනවා. ලොකු ඒවා ගන්න එපා. ලොකු ඒවා අල්ලගෙන අපිට මේ පාලනය කරගන්න අමාරුයි. පොඩි එකක් ගන්නවා. මේ සයිස් එකක් ගත්තනම් හරි. ඊට පස්සේ මෙහෙම මේ පෙත්ත වහනවා. එකම පැත්තට තියෙන්න ඕනේ. මේක මල් පෙති එකම හැම මලකම වගේ පෙති එක වගේනේ. මේ මහන මලෙත් ඒ විදිහට ලස්සනට පෙත්තුම තියෙන්න ඕනේ. මේක වගේම තියෙන්න ඕනේ ලස්සනට. ඇඳ ගන්නමත් ඉතින් අවශ්‍ය නැහැ. Tamanට පුළුවන් නම් මතකෙන් මහ ගන්න. එහෙම මහ ගන්න. ඒක තමයි ගොඩක් හොඳ. නැත්තම් පැන්සල් ඉරි නිර්මාණය නිම වුණාට පස්සේ මෙහෙම පැන්සල් ඉරි පේනකොට කැතයිනේ. ඒකින්ද
මේ විදිහට පෙති 5ක් මහ ගන්න මේකට. සාමාන්‍ය පෙති 5ක් නේ තියෙන්නේ මලක. එහෙම මහලා දැන් මේ පෙති දෙකත් එහෙම මහ ගන්න. ඊට පස්සේ මෙතනට මැදට වෙන පාටකින් ඕගලන්ට ඕන නම් ෆ්‍රෙන්ච් නෝට් කියලා තියෙනවා. ඒ ෆ්‍රෙන්ච් නෝට් එකක් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් මේකෙන්ම වෙන පාටකින් දාගන්නත් පුළුවන්. මම කහ පාටකින් දාලා පෙන්නන්නම් මැදට. මේ විදිහට මැදට දාගන්න කහ පාටින්. හරි ඕගොල්ලන්ට කැමති පාටකින් එක කරගන්න. මලට ඉතින් තමයි වර්ණ ගැලපෙන විදිහට කරගන්න. දාලා මේක මෙහෙම කරලා ඔතන්න. මේක ඔතලා මේක ආපහු ගන්න. මෙහෙම මේ ඉදි කට්ටේ ඔතන්න මේක. රිබන් එක මේ ඉදි කට්ටේ ඔහොම ඔතලා මෙහෙම කරලා ආපහු මේකටම ගහන්න. කොහොමද ඉදි කට්ට ඇදලා ගන්න. එහෙම ආපුවම ලස්සනට තියෙනවා මැද. මේ පෙති තුනත් මහල් පෙති පහම මහලා මේ විදිහට ගන්න. මේ විදිහට නිම කරපු නිර්මාණයක් තමයි මේ තියෙන්නේ. මම පොඩියට සාම්පල් වගේ මහලා තියාගෙන ඉන්න ඕගොල්ලන්ට පෙන්නන්න මේ විදිහට. එහෙමනම් අද දවසට මම සමු ගන්නවා ඕගොල්ලන්ගේ. ඔබ සියලු දෙනාටම සුබ දවසක් වේවා.